ඉරිසියා කරන්නේ යමකින්ද ඒකෙන් තමන් ඈත් වෙන බව බලන්න. ඉරිසියාවේ කර්ම විපාකේ තමයි තමන් යමකට ඉරිසියා කළොත් ඒකෙන් තමන් ඈත් වෙනවා. ලස්සන කෙනෙකුට ඉරිසියා කළොත් තමන් ලස්සනෙන් ඈත් වෙනවා. සසරට ලස්සනක් හම්බ වෙන්නේ නැහැ. ලස්සනට ඉරිසියා කළොත් තමන්ට ලස්සන හම්බ වෙන්නේ නැහැ. කොච්චර ලස්සනට ඇඳත් ලස්සන නෑ. අපි දැකලා තියෙනවා ලස්සන ඇඳුම් ඇඳලා ඉන්නවා සමහර අය ලස්සන නෑ. පුදුම වැඩක්. තව ඕනම කැත කෙනෙක් ලස්සන ඇඳුමකින් ලස්සන කරන්න පුළුවන් නේ. සමහර අය ඉන්නවා මොන මේකප් එක දැම්මත් ලස්සන වෙන්නේ නෑ. කර්මය. ලස්සනට ඉරිසියා කළා. ලස්සනට ගෙයක් හදලා තියෙනකොට ඉරිසියයි. ඉරිසියාවේ කර්ම විපාකේ තමයි තමන් යමකටද ඉරිසියා කරන්නේ ඒකෙන් ඈත් වෙනවා. ඒතකොට ලස්සන ගෙයක් හදලා තියෙද්දි ඉරිසියා කිරීමේ විපාක තමයි තමන්ට ලස්සන ගෙයක් හදාගන්න බෑ. හොඳ ප්ලෑන් එක ගහලා හොඳ ලස්සන ගෙයක් හදන්න ප්ලෑන් කරනවා. අවසානයේ බලනකොට මොකද්දෝ එකක් හැදෙන්නේ. ගේ ලස්සන නෑ. ගෙවල් ලස්සනට තියාගන්න බැරි සංසාරේ ලස්සන ගෙවල් තියෙන අයට ඉරිසියා කළා. ඊට පස්සේ හොඳ රස්සාවක් Tamanට සුදුසු තැන ලැබෙන්නේ නැත්තේ සංසාරේ අනිත් අය ඉහළට යන එකට ඉරිසියා කළා. Tamanට ලැබෙන්නේ නෑ ඊට පස්සේ. හොඳ කටහඬක් තියෙන කෙනෙකුට ඉරිසියා කළොත් Tamanට හම්බ වෙන්නේ නෑ. හැබැයි යම් කෙනෙක් ඉරිසියා නැද්ද? ඒ කර්ම විපාකය ආවොත් තප්පරෙන් ලෝකෙම ප්‍රසිද්ධ වෙනවා. උදාහරණයක් ගත්තොත් ළඟදින් අර ගීතයක් කියලා දියණියක් ප්‍රසිද්ධ වුණේ. දුවෙක් ලෝකෙම ප්‍රසිද්ධ වුණා සින්දුවක් කියලා. එතකොට දැන් ඉරිසියාව තියෙන අය හිතනවා ඇයි ඌට වැඩිය ලස්සන සින්දු නැද්ද? ඕක සින්දුවක්ද? ඕකේ අර්ථයක් තියෙනවද? කියලා එක එක කයි කතන්දර හදනවා. නෑ, එතන තියෙන එකම එක දෙයයි. ඒ දුව සසරේ ඉරිසියා කරලා නෑ. තප්පරෙන් ප්‍රසිද්ධ වෙනවා. මේ ලෝකේ හොඳට හෝ නරකට හෝ යම්කිසි කෙනෙක් ඉක්මනට ප්‍රසිද්ධ වෙනවද? ප්‍රසිද්ධ වෙන්නේ ඉරිසියා නොකිරීමේ පිනකට. මේ ජීවිතය හොඳක් කරන්න පුළුවන් නරකක් කරන්න පුළුවන්. නමුත් එයා වේගෙන් ප්‍රසිද්ධ වෙන්නේ ඉරිසියා නොකිරීම කියන පින නිසා. පැහැදිලිද මම මේ කියන එක? පින්වතුනි, මේ ඉරිසියාව කියන්නේ භයානක පාප කර්මයක්. කරන්න නම් එපා. ඒ නිසා දැන් අර දුවගෙත් අපි දකින්න ඕනේ එයා සංසාරේ ඉරිසියා කළා නෑ. එයාගේ පින. ලස්සනයි නම් එයාගේ පින. දක්ෂයි නම් එයාගේ පින. ළමයිට ඉරිසියයිනේ සමහර අය. අපිටම කියලා තියෙනවා මේ අපි මේ අනුන්ගේ ළමයි හොඳට ඉගෙන ගන්නවා අපේ ළමයි තමයි ඉගෙන ගන්න නැත්තේ. එතකොට අර ඉගෙන ගන්න ළමයෙකුට තියෙන ඉරිසියාව. ඒකේ කර්ම විපාක Tamanට දක්ෂතා පිහිටන්න නැතුව යනවා. ඒ නිසා මේ අලුත් අවුරුද්දේ හිතට බලවත්වම ගන්න ඕන මම නම් ඉරිසියා කරන්නේ නෑ කියලා. ඉරිසියා නොකරන කෙනා ළඟට අහක යන සම්පත් එනවා. හොඳට මතක තියාගන්න මේක. අනිත් අයගේ දියුණුව, යහපත, හොඳ දේවල් දැක දැක හිතෙන් සාදු කිය කිය ඉන්න පින්වත්නි. ඒ දේ ඔබට සසරේ ලැබෙනවා. අනුමෝදන් වෙන දේ සසරේ ලැබෙනවා. ඉරිසියා කරන දේ සසරේ නැති වෙනවා. සමහර අය හොඳ පවුල් ජීවිතයක් ගත කරනකොට නෝනයි මහත්තයයි හොඳට ඉන්නකොට ඉරිසියයි. ඊට පස්සේ මොකක් හරි වාදී වුණ යමක් හරි කරනවා. වෙන්නේ උපනූපන් ජීවිතේ පවුල් ජීවිතේ කඩාකප්පල් වෙනවා.. පවුල් කුඩුම්බියක් විදිහට පවුලේ සියලු දෙනා එකට සමගියෙන් සතුටෙන් ඉන්නකොට ඊරිසියයි. මොකක් හරි හදිහුනියමක් කරලා හරි ඔක නැති කරනවා. සංසාරේ පවුල් විසිරිලා යනවා. තමන් කරන දේ තමන්ට එන හැටි. කවදාවත් ඊර්ෂ්‍යා නම් කරන්න එපා. නැන්දම්මලාම නැන්දම්මලා යේලිලා යේලිලා නැන්දම්මලා ඔය ප්‍රශ්න පිටිපස්සේ ගොඩාක් තියෙනවා. සමහර වෙලාවට පුතා අම්මත් එක්ක එකතු වෙ නිතර කතා කරනවා. ඒකට යේලි ඉරිසියයි. හිතෙන්නේ නෑ මේ අම්මයි පුතයි නේ කියලා. හිතන්නේ ඔයා මට ආදරේ නෑ, ඔයාගේ හැම වෙලාවෙම අම්මා තමයි කටේ තියෙන්නෙම. ඊර්ෂ්‍යාව. ඊට පස්සේ සමහර අම්මලා බලාපොරොත්තු වෙනවා පුතාලා බඳින්න කලින් නිතර අම්මලත් එක්කනේ කතා බහ කරන්නේ. ඊට පස්සේ බැන්දට පස්සේ එයා නෝනට ආදරේ කරනවා, නෝනත් එක්ක කතා කරනවා, අම්මත් එක්ක අර කලින් තරම් ගනුදෙනුව නෑ. එතකොට අම්මලාට නිකම්ම හිතට එනවා අර මේ හොඳට අපි හිටියා, යේලි ආපු නිසා තමයි මේක වුනේ කියලා. යේලිගේ පැත්තට පටවනවා. දෙපැත්තම තියෙනවා. යේලිත් අම්මගේ පැත්තට පටවනවා. ඊළඟට අම්මලත් යේලිලාගේ පැත්තට පටවනවා. ඊළඟට බෑනලත් ඔහොම කරනවා. හැම පැත්තෙම කොහෙන් හරි එනවා. තව ඒ විතරක් නෙවෙයි, සහෝදර සහෝදරියෝ අම්මලා ආදරේ එයාට විතරයි කියලා තව කෙනෙකුට වැඩියෙන් ආදරේ කියලා ඉරිසියා කරනවා. ආදරයට ඉරිසියා කළා කියන්නේ අය සංසාරෙම ආදරේ ලැබෙන්නේ නෑ. ඒ ඉරිසියාවේ පාප කර්මයේ ස්වභාවය තමයි යමකටද ඉරිසියා කරන්නේ, ඉරිසියා කරන්න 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 තමන් ඒ දේෙන් ඈත් වෙලා යනවා. මේක හොඳට හිතට ගන්න ඕන. වරදින තැන. හිත්වලට මේවා දැනෙනවා. මේ බණ කියනකොට හිත්වලට දැනෙනවා. හිත්වලට දැනෙන්නේ අපි කවුරු තුල? අනාගාමී නොවුන කවුරු තුලත් මේ කෙලෙසේ වැඩ කරන නිසා. දැන් අපි කියමු මොකක් හරි සිම් එකක්. මොකක් හරි එක වර්ගයක සිම් එකක් තියෙනවා නම් ෆෝන් එක ඕන් කරපු ගමන් ඔක්කොටම එක සිග්නල් එක වැඩ කරනවා. ඒ නිසා ඊර්ෂ්‍යාව කියන තනේ අකුසලේ විස්තර කරනකොට හැම කෙනාගේම හිතට දැනෙනවා මේක මට කියනවද්දෝ කියලා. එහෙම වෙන්නේ තව අපි තුල ඒවා තියෙන නිසා.